කටුනායකෙන් පිටත් වෙද්දි දැනුණ දුක වේදනාව ඔයාව දැක්ක පළවෙනි මොහොතේම නැති වෙලා ගියා අපිට. මේ මං ජීවිතේ ලබපු ආදරණීයම ලස්සනම මොහොත. අවුරුදු දෙකකට පස්සේ ඔයා අපි ඉස්සරහා ඉන්නවා කියනකොටම අපිට දැනුණ සතුට කියලා නිම කරගන්න බෑ. මගේ පැටියා අප්පච්චි ළඟට ගිහින් තුරුල් වෙච්ච විදිහෙන්ම තේරෙනවා දරු පැටියා වුණත් අප්පච්චි නැතුව කොච්චර වේදනාවකින් දුකකින් ඉන්නේ නැද්ද කියලා. මට මේ මොහොත ජීවිතේ කවදාවත් අමතක කරන්න බැහැ. අපේ හැමෝගෙම ජීවිතේ දුක සතුට කියන දේ සාපේක්ෂයි. එක පැත්තකින් දුක තියෙනකොට තව පැත්තකින් අපිට සතුටු වෙන්න පුළුවන් අවස්ථා ලැබෙනවා. කටුනායකෙන් පිටත් වෙන හැම ජීවිතයක්ම වේදනාකාරී වුණාට එතනින් එහාට අපිට සතුටු හිතෙන කාරණා වුණත් ළඟා කරගන්න පුළුවන් වෙනවා. ඇත්තටම අපි තුන්දෙනා එකට ජීවත් වෙනවා කියන හැඟීම අනිත් වේදනාවන් අමතක කරලා දාන්න අපිට පුළුවන් කමක් ලැබුණා..